හෙලෝ ඉතින් කොහොමද ඔයාලට අද අපේ දුවගේ බර්ත්ඩේ එකට අපි ලෑස්ති වෙලා ඉන්නේ. ඉතින් එයාගේ බර්ත්ඩේ එක අපි වෙනම තැනක තමයි ගන්න. ඉතින් එතනට යන ගමන් දැන් කට්ටිය ඔක්කොම රෙඩි වෙලා අපි දැන් යන ගමන් ඉන්නේ එතනට. අද එයාගේ 4th බර්ත්ඩේ එක තමයි. එයාගේ ඇත්තටම බර්ත්ඩේ එක තියෙන්නේ නම් 28 වෙනිදා. නමුත් අද අපි ගන්නවා මොකද 25 ඉඳලා මෙහි හොලිඩේ. ඉතින් හැමෝම මෙහි යන හින්දා අපි හැමදාම එයාගේ බර්ත්ඩේ එක early celebrate කරනවා. ඉතින් අරගෙන දැන් අපි යන ගමන් ගිහිල්ලා ඔයගොල්ලන්ට පෙන්නන්න කොහොමද යාගේ බර්ත්ඩේ එක අද සිද්ධ වෙන්නේ කියලා. ඉතින් දැන් අපි පිටත් වුණා යන ගමන් තමයි ඉන්නේ. මේ අපි යන ප්ලේස් එකට කියන්නේ ග්‍රැවිටි කියලා. ඒක ජම්ප් කරන බබාලට වෙන්නුන තැනක්. ඉතින් ඒ අතරතුරේ මං හිතුවා ඔයගොල්ලන්ට පෙන්නන්න ඕනි කියලා කොහොමද අපි පාටි එකට කලින් ලෑස්ති වුණේ කියලා. ඉතින් මේ කලින් දවසේ අපි බබාලට පොඩි gift එකක් මං ඔයගොල්ලන්ට කිව්වා මම arrange කරනවා කියලා. ඉතින් frozen theme එක හින්දා අපි ගත්තා frozen theme එකට අදාළ පොඩි දේවල්. එතකොට scented pencils වගේක් හම්බුණා, felt pen වගේක් ඇත්තටම ඒවා. ඊට පස්සේ frozen එකේ මාල, මුදු, වලලු, ඒ වගේම තව frozen stickers, frozen books වගේක්, bubbles, පුම්බන ඒ දේවල්. එතකොට ඔය වගේ ගොඩක් දේවල් තිබ්බ පොඩි items කිහිපයක්. ඉතින් අපි ඒව ඔක්කොම එකකට දාලා පොඩි appreciation gift එකක් බබාලට හැදුවා. ඉතින් අපි ඉක්මනට ඊට පස්සේ ග්‍රැවිටි ප්ලේස් එකට ඇවිල්ලා දැන් මේ එතන arrange කරගන්න ගමන් ඉන්නේ. ඉතින් මෙතන අපිට cleaning ඔක්කොම include කරන්න තියෙන එකම දේ කෑම අරගෙන එන එක. ඒ වගේම jump කරන්න ඔයගොල්ලන්ට පේනවා ඇති වම් පැත්තේ උඩ හරිය බබාලා jump කරනවා. ඉතින් ඒ ඒරියා එක මට වීඩියෝ කරන්න බැරි වුණා මොකද අනිත් අයගේ බබාලාත් ඉන්න හින්දා හරිය නැති හින්දා මම ඒ ටික වීඩියෝ කරේ නැහැ. ඉතින් අපි ගෙනාපු බඩු ටික ඔක්කොම මෙතනින් දාලා ඒගොල්ලෝ අපිට tables ඔක්කොම arrange කරලා තිබ්බා. ඉතින් මම sweet table එකට පොඩි table එකක් හදාගත්තා. ඒකේ කේක් එකයි එතකොට කප් කේක්ස් ඒ හදපු දේවල් ටික තියන්න පුළුවන් හින්දා. ඉතින් අපි ඩෙකොරේෂන් ඔක්කොම එනකොට අරගෙන ආවා. මේවා හැම දෙයක්ම මම ඔන්ලයින් ඕඩර් කරේ. එතන $50ක් විතර යනකොට මේ එල්සා ස්ටිකර්ස්, එතකොට බැලූන්, ඔය වගේ දේවල් හැමදේම ගන්න පුළුවන්. ඉතින් මම තව බැන එකක් ඇත්තටම ඕඩර් කරා. ඒක ආවේ නැහැ. ඒක මං හිතන්නේ චයිනා වලින් තමයි ship කරන්නේ. ඒක නිව්සීලන්ත සයිට් එකක් වුණාට ඉතින් ඒක හම්බුනේ නැහැ. නමුත් මේ last moment මට වෙන තැනකින් මේක හම්බුණා. ඉතින් අපි ඊට පස්සේ ඒක use කරා. මොකද ලොකුවට අපි මේ para design එකක් ලෑස්ති කරන්න නැහැ කියලා හිතපු හින්දා. ඉතින් husband මම ඒක එතන arrange කරලා ඊට පස්සේ අපි කෑම ඕඩර් කරා. ඉතින් මේක පිට තැනක් හින්දා ඒගොල්ලෝ අපිට mention කරේ pizza, KFC ඔය වගේ දේවල් තමයි ඒගොල්ලෝ prefer කරන්නේ. මොකද ගොඩක් ක්ලීනින් කිව්වට මෙහි සාමාන්‍යයෙන් බර්ත්ඩේ එකක් තිබ්බම බත් අරවා මේවා කන්නේ නැහැ. ඉතින් ඒ හින්දා අපි කෑම ඔක්කොම කලින් දවසේ ඕඩර් කරලා තිබ්බේ මෙතනට ඩිලිවර් කරගන්න විදිහට. ඉතින් මගේ නංගී වගේම මගේ brother in law දෙන්නත් ඇවිල්ලා සෑහෙන උදව් කරා අපිට මේ පාටි එකේ මේ දේවල් arrange කරගන්න. ඒ වගේම ඒගොල්ලෝ තමයි ගොඩක් කෑම පික් කරගෙන ඇවිල්ලා ඩෙකොරේෂන් වලට එහෙම උදව් වුණේ හැමදාම වගේම. දැන් ඕගොල්ලන්ට පේන ස්වීට් ටේබල් එකේ ඉතින් කප් කේක්ස්, එතකොට ඩෝනට්ස් වගේක් මම ගත්තා. කුකීස් ටික තියෙනවා, කේක් එක තියෙනවා. පිටිපස්සේ අපි බැනර් එකක්, එල්සා බැනර් එකක් ගහුවා. ඒ වගේම එල්සා බැලූන් එකකුත් අපිට හම්බුණා. ඒකත් arrange කරගත්තා. දැන් මම ඕගොල්ලන්ට පෙන්නන්න යන්නේ කෑම. ඉතින් මම සෑන්ඩ්විච් ටිකක් ගෙදර හැදුවා. ඒ වගේම සබ්වේ ඕඩර් කරා, පීසා ඕඩර් කරා, KFC ඕඩර් කරලා ගත්තේ. ඒ වගේම අපි චීස් බෝඩ් එකක් හැදුවා. මමයි නංගි එකතු වෙලා තව චිප්ස් වගේක් තිබ්බා. ওই විදිහේ දේවල් තමයි, ෆෘට්ස් ටිකක් තිබ්බා. මොකද මෙහි කට්ටිය හින්දා ගොඩක් ලංකාවේ වගේ කෑම ගන්න. ඒ වගේම බබාලට ජූස් ඩ්‍රින්ක්ස් arrange කරලා තිබ්බා.
ඉතින් ওই විදිහට දුවගේ බර්ත්ඩේ එක සෙලිබ්‍රේට් කරා. එයාගේ 4 වෙනි බර්ත්ඩේ එක. ඉතින් අපේ යාළුවෝ ඇවිල්ලා හිටියා. ඉතින් හරිම සතුටුයි. දවසින් දවස යත් ලොකු වෙනවා. ඒ වගේම අපිට හිතා ගන්න බැරි විදිහට බබාලා දෙන්න ලොකු වෙනවා. ඉතින් ඒ හැමදේම බලාගෙන පුළුවන් විදිහට ලස්සන බර්ත්ඩේ එකක් ගත්තා කියලා මම හිතනවා. මම දැන් මෙතන කරන්නේ බබාලාට අපි කන්න දුන්නා. ඊට පස්සේ ඉවෙලාම කේක් එකත් කපලා තිබ්බා. මොකද සාමාන්‍යයෙන් මෙහි කේක් එහෙම සර්ව් කරන්නේ වගේ දේවල් ගොඩක් කරන්නේ නැහැ. ඉතින් කපලා වෙනම අර කෑමත් එක්කම තියෙන. ඒතර කැමති කෙනෙක් ඉන්නවා නම් අරගෙන කනවා. මම වුණත් සාමාන්‍යයෙන් ආස නැහැ ෆෝස් කරලා කාටවත් කේක් දෙන්න. මොකද ගොඩක් අය ඉතින් සුගර් එහෙම හින්දා කන්නේ නැති හින්දා තිබ්බහම කැමති කෙනෙක් අරගෙන කන්න පුළුවන්. ඉතින් මේ ඒරියා එක තමයි සීටින් ඒරියා එක. බබාලා ජම්ප් කරනකන් අම්මලා එතකොට තාත්තලා ඒ හැමෝම මේ හරිය වාඩි වෙලා හිටියේ. සේෆ්ටි ප්‍රශ්නයක් නැහැ. එතන වෙනම ජම්ප් එක බලා ගන්න කට්ටිය ඉන්නවා. ඉතින් ඒ හින්දා ඒගොල්ලෝ හැමතිස්සෙම ජම්ප් කරන අය දිහා බලාගෙන ඉන්නවා. ඉතින් ඒ අතරතුර තව මම කේක් එකක් හැදුවා පහුවෙන්ද. ඒ කියන්නේ ඉරිදා සඳුදා බබාගේ මොන්ටිසෝරි එකට ගෙනියන්න. ඉතින් ඒකත් එල්සා තීම් එකට ගැලපෙන විදිහට මම එල්සා එඩිබල් ඉමේජ් එකක් print කරලා ගෙන්න ගත්තා. ඊට පස්සේ කොටු කේක් එකක් හැදුවේ. මොකද ලේසි කෑලි කපන්න. ඒ හින්දා මම ඒකත් ගෙදර හදාගත්තා. ඉතින් මොන්ටිසෝරි එකේ නම් වීඩියෝ එකක් දාන්න විදිහක් නැහැ. මොකද බබාලා ඉන්න හින්දා මෙහි එහෙම සාමාන්‍යයෙන් අනිත් අයගේ ෆොටෝ එකක් උනත් පබ්ලිෂ් කරන්න අමාරුයි. ඉතින් මං හිතනවා ඔයගොල්ලෝ මේ වීඩියෝ එකටත් කැමති වෙන්නේ නැති කියලා. ඒ වගේම මොන හරි දෙයක් දැනගන්න තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. ඔයගොල්ලන්ට මොකද හිතුනේ කියලා කමෙන්ට් එකක් දාන්න. අපි එහෙනම් මේ වගේ තවත් වීඩියෝ එකකදී ආයෙ හම්බෙමු.